විපක්ෂයේ ඉන්නකොට දේශීය සම්පත් රකින්නවා ආණ්ඩුවට ගියාම ඒව විකුණනවා සවිස්තරාත්මක පුවත් අපගේ YouTube නාලිකාවෙන් ආණ්ඩුවට ප්‍රතිපත්තියක් නැහැ විපක්ෂයේ ඉන්නකොට එකක් ආණ්ඩුවට ගියාම තව එකක් විපක්ෂයේ ඉන්නකොට දේශීය සම්පත් ආරක්ෂා කරනවා ආණ්ඩුවට ගියාම ඒව විකුණනවා ඇයි විපක්ෂයේ ප්‍රධාන සංවිධායක ලක්ෂ්මන් කිරියල්ල මහතා පවසනවා General Shrimath John Kotalawala Jatika Arakshaka Vishwavidyala Panath Ketum Pata Pilibanda Parliamentuwedi Vivada Avasthawedi Ohu Mema Adahas Palakala Mama GL Piris Methitumagen Ahanna Kemathi Mahinda Rajapaksha Methituma Janadhipathi Kale Saitam Vishwavidyalaya Patangatta Pasuwa Yaha Palana Aanduwa Malayata Patthunama Saitam Vishwavidyalaya Pawathwagena Yanakota Me Aya Viruddha Una මුළු රටම සයිටම් විශ්වවිද්‍යාලයට විරුද්ධව පෙළ ගැසුණා. එදා මෙහෙම කරලා අද කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයෙන් වා සම්පූර්ණයෙන්ම පෞද්ගලික විශ්වවිද්‍යාලයක් විදියට ඔබතුමන්ලාගේ ආණ්ඩුවට ප්‍රතිපත්තියක් නැහැ. විපක්ෂයේ ඉන්නකොට එකක් ආණ්ඩුවට ගියාම තව එකක්. විපක්ෂයේ ඉන්නකොට දේශීය සම්පත් ආරක්ෂා කරනවා ආණ්ඩුවට ගියාම ඒවා විකුණනවා. සත්‍ය සවිස්තරාත්මක පුවත් එසනින් දැන ගැනීමට අපගේ YouTube නාලිකාව subscribe කර සීන් ඔබත්ම ක්‍රියාත්මක කරන්න.